අද ලෝක වෙළඳාමේ දැවැන්තයන් වන මර්ස්ක් සහ MSC වැනි සමාගම් දැවැන්ත නෞකාවලින් ලෝකේ පුරා භාණ්ඩ ප්‍රවාහනය කරන්නාක් මෙන් සීෂූ ගෝ එනම් සිංහ රාජධානිය එදා ලෝකයේ නාවික වෙළඳාමේ පුරෝගාමී රටක් ලෙස පැවතුණු බව පැරණි චීන වාර්තා සඳහන් කරනවා. ඔවුන් සිංහ රාජධානිය කියලා කිව්වේ අපේ ශ්‍රී ලංකාවට. පුදුම වෙන්න එපා. මේවා අනුමානයන්වත් අතිශයෝක්තියක්වත් නෙමෙයි. මේවා ඇසින් දුටු සහ වාර්තා කළ සාක්ෂි. ක්‍රිස්තු වර්ෂ 8 වන සතවර්ෂයේ අගභාගයේ හා 9 මුල භාගයේ ටැන් අධිරාජ්‍යයාගේ සමයේ ලී චාවෝ නම් චීන නිලධාරියාගේ ලේඛනවල සඳහන් වෙන්නේ සිංහ රාජධානියේ නෞකා ඉතා විශාල බවත්, ලංකාවේ තට්ටු කීපයක් සහිත මහා නෞකා විශේෂත්වයක් ගන්නා බවත්, ලංකාවේ නෞකාවල බඩුබෑම සඳහා විශාල පඩිපෙළවල් තිබුණු බවත්ය. පුරාණ චීනයේ වෙළඳවරායන් වන ගුවාන්ජෝ සහ අන්නාන් වල ලෝකයේ විවිධ රටවලින් පැමිණි වෙළඳ නෞකාවන්ගෙන් අතුරු සිදුරු නැතුව පිරී තිබුණත් ලේඛනවල සිංහදීපයෙන් පැමිණි නෞකා ගැන විශේෂයෙන් වාර්තා කරලා තියෙනවා. ලංකාවේ මේ නෞකා එකල හැඳින්වූයේ යාත්‍රා දෝණි කියලයි. ලාංකීය යාත්‍රා දෝණි ලෝහ ඇන භාවිතයෙන් තොරව පොල්ලණු ආධාරයෙන් මැහුම් කරන ලද ලෑලි එනම් සෝන් ප්ලැන්ක් හල් තාක්ෂණය සහිත ජලය ඇතුළට නොයන ලෙස දියවරණ යොදා තිබුණු යාත්‍රාවේ. මේ නිසා මෙම යාත්‍රාවලට නම්‍යශීලී බවක් ලැබෙනවා. මේ නිසා මුහුදේ දැවැන්ත රළ පහරට නැව හසුවන විට නැවේ සිරුර රළට අනුව සුළු වශයෙන් නැවීමට ඉඩ ලැබෙනවා. දරුණු කුණාටුවලදී නැව කැඩී යාම වළක්වන ප්‍රධානතම සාධකය මෙයයි. සෝමසිරි දේවේන්ද්‍ර වැනි නාවික විද්වතුන් විසින් යාත්‍රා දෝණිය ශ්‍රී ලංකාවටම ආවේනික වූ සුවිශේෂී නෞකාවන් ලෙස වර්ග කළ හැකි බවට සඳහන් කර ඇත. එදා ආසියාවේ නෞකා තාක්ෂණය හරිම දියුණුයි. ලෝකයේ ලොකුම ශක්තිමත්ම සහ තාක්ෂණයෙන් දියුණුම නැව්වල සාඩම්බර හිමිකාරීත්වය සහ නිෂ්පාදන හැකියාවෙන් ලංකාව ඉදිරියේම සිටියා. මේ බව චීන වාර්තාවලින් පේනවා. මෙම වාර්තා ලංකාවේ නැව්වලට ලැබුණු හොඳ සහතිකයක්. තවත් මෙවැනි මීට වඩා පරණ ඇසින්දුටු සාක්ෂි තියෙනවා. ඒ ක්‍රිස්තු වර්ෂ 412 දී අනුරාධපුර මහානාම රජතුමාගේ කාලයේදී. ඔබ දන්නවා ෆාෂියන් නැත්තම් ෆාහියන් ස්වාමින් වහන්සේ ලංකාවේ අනුරාධපුර වසර 2ක් වාසය කළා කියලා. උන්වහන්සේ නැවත චීනයේ බලා ගියේ විශාල වෙළඳ යාත්‍රාවක. එයට උන්වහන්සේගේ භාෂාවෙන් කිව්වේ ෂැන්ග්‍රෙන් දාබෝ එනම් මහා වෙළඳ නෞකාව කියලයි. උන්වහන්සේගේ විස්තරය අනුව මෙම ෂැන්ග්‍රෙන් දාබෝ ලංකාවේ නැවක් එනම් යාත්‍රා දෝණියක් වෙන්න තියෙන ඉඩ ඉතාමත් වැඩි. ඒ ඇයි කියලා අපි දැන් බලමු. 1. උන්වහන්සේ ගියේ ලංකාවෙන් පිටත් වූ නැවක. ලංකාවේ විශාල නැව් චීනයේ බලා ගියා කියලා චීනයේම වාර්තා කරලා තියෙනවා. 2. අති දැවැන්ත ධාරිතාව. ෆාෂියන් හිමි සඳහන් කරන පරිදි මෙම නැව කාර්ය මණ්ඩලය සහ මගීන් 200කට වැඩි පිරිසක් රැගෙන ගියා. එපමණක් නෙමෙයි වෙළඳ භාණ්ඩ විශාල ප්‍රමාණයක්ද රැගෙන ගියා. එකල ඉන්දියන් සාගරයේ මෙතරම් විශාල නෞකා නිෂ්පාදනය කළ හැකි මධ්‍යස්ථානයක් ලෙස ලංකාව ප්‍රසිද්ධව පැවතුණා. 3. කුණාටුවලට ඔරොත්තු දීමේ හැකියාව. මෙම නෞකාව භයානක කුණාටුවකට හසු වී සාමාන්‍ය මුහුදු මාර්ගයෙන් ඉවතට ගසා ගොස් සති ගණනාවක් මහා මුහුදේ අතරමං වී පසුව නෞකාව සහ එහි සිටි පිරිස නිරුපද්‍රිතව සුමාත්‍රා දූපත වෙත ළඟා වුණු බව සඳහන් වෙනවා. නෞකාව යුක්ත සාගරයේ මෝසම් කුණාටු සහිත ගමන් සඳහා හොඳින් නිර්මාණය කර තිබූ නිසා ඔවුන්ගේ දිවි බේරුණා. එන්ජින්, GPS හෝ නූතන තාක්ෂණයක් නොමැතිව මේ භයානක කුණාටු පැමිණෙන මහා සාගරයේ සතපුන් දහස් ගණනක් තරණය කළේ කොහොමද? ඒ වෙනකොට චීනයේ මාලිමා යන්ත්‍ර නිර්මාණය කළා තිබුණත් යාත්‍රා කරන්න භාවිතා කළේ නැහැ. සුළඟ, රාත්‍රී තාරකා මණ්ඩල, පක්ෂීන්, මුහුදු රළ මේවා තමයි මුහුදු ගමන්වල රහස් වුනේ. ඇයි අපේ රට නැව් තාක්ෂණය දියුණු කර මෙතරම් විශාල නැව් හැදුවේ? ඊට කලින් අපි ඉක්මනින්ම බලමු ඇයි අපි මේ දේවල් ගැන දැනගන්න ඕනේ කියලා. ඉතිහාසය යනු කෞතුක වස්තු හෝ නටබුන් ප්‍රදර්ශනයක් හෝ විභාගවලට ලියන විෂයක්ම පමණක් නෙමෙයි. එය අපේ අනාගතයේ ගොඩනැගීමට අවශ්‍ය ආත්ම විශ්වාසයේ පදනමයි. ඉතිහාසයෙන් පාඩම් ඉගෙන ගන්නවා වගේම අපේ පැරණි තාක්ෂණය සහ අභිමානයත් රටේ ආර්ථිකයට විශේෂයෙන්ම සංචාරක කර්මාන්තයට උපයෝගී කරගන්න පුළුවන්.
හරි, දැන් බලමු මෙතරම් විශාල නැව් හැදුවේ ඇයි කියලා. ප්‍රධාන කාරණා දෙකක් තියෙනවා. පළමු කාරණාව තමයි රටේ භූගෝලීය පිහිටීම. අපේ රට පිහිටලා තියෙන්නේ විශාල වෙළඳ මාර්ගවල මැද. අපේ රටට නැගෙනහිරට චීනය සහ නැගෙනහිර ආසියාව තියෙනවා. උතුරට ඉන්දියාව සහ ඇෆ්ගනිස්තානය තියෙනවා. බටහිරට රෝමය, අරාබිය සහ පර්සියාව තියෙනවා. අපේ අතීත මුතුන් මිත්තෝ මේ භූගෝලීය පිහිටීමෙන් උපරිම ප්‍රයෝජනය ගත්තා. වර්තමානයේ අපිට විශාල නැව් සමාගම් නැති වුණත් අපේ කොළඹ වරාය ලොව ඇති ඉතාමත් කාර්යබහුල වරායන් 50න් එකක්. රට කුඩා වුණත් එදා මෙන් අදත් ශ්‍රී ලංකාවේ භූගෝලීය පිහිටීම වෙළඳාමට සුවිශේෂයි. අනික් කාරණාව අතීතයේ මුහුදු ගමන් කෙතරම් බියකරුද කියලා ෆාෂියන් ස්වාමින් වහන්සේගේ වාර්තාවෙන්ම තේරෙනවා. ශක්තිමත් ලොකු නැව් හැදුවේ උනාටු වලට හසු වුණත් නැවයි නාවිකයෝ ආරක්ෂා කරගෙන නිරුපද්‍රිතව භාණ්ඩ ප්‍රවාහනය කරන්නයි. කොහොමද ඔවුන් මේ දුෂ්කර සාගර තරණය සිදු කළේ? මුලින්ම ඔවුන් මෝසම් සුළඟ තමන්ගේ ප්‍රධාන එන්ජිම කරගත්තා. ශ්‍රී ලංකාවට මෝසම් සුළං කාල දෙකක් තියෙන බව ඔබ දන්නවා. ඒ නිරිත දිග මෝසම් සුළං සහ ඊසාන දිග මෝසම් සුළං. ඉතින් ඔවුන් මේ මෝසම් සුළං සමග ගමන් කිරීමේ කලාව ප්‍රගුණ කළා. ඒ කාලයේ ගමන් කළ සියලුම නෞකා අනුගමනය කළේ මෙම ක්‍රියාවලියයි. නමුත් බොහෝ අනතුරු සිදු වෙලා තියෙනවා. කුඩා නැව්වලට වෙන අනතුරු වැඩි. අවසාන වශයෙන් කිව හැක්කේ එදා ලෝකයේම මවිත කළ තාක්ෂණයකට අපි උරුමකම් කිව්වා. ඉතිහාසය යනු එකතැන පල්වෙන දෙයක් නොවේ. එය ජාතියේ ප්‍රගමනයට යොදාගත හැකි මෙවලමක්. ඒ සඳහා ඉතිහාසයේ ඉගැන්වීම නිසි ලෙස සකස් විය යුතුයි. තවත් මෙවැනි ප්‍රකට අප්‍රකට තොරතුරු සමග යලි හමුවෙමු. ඔබට ජයම වේවා.